ආයුබෝවන්, නැචරලි සිලෝන් එකේ කේශාරු හෙයාර් ඔයිල් එක කියන්නේ අපේ පාරිභෝගිකයන් ආදරයෙන්ම පාවිච්චි කරන ප්‍රොඩක්ට් එකක්. ඉතින් අද අපි බලන්න යන්නේ කොහොමද අපේ නැචරලි සිලෝන් කේශාරු හෙයාර් ඔයිල් එක පැකින් වෙලා අපි පිකප් එකට බාර දෙන්නේ කියලා. එන්න යන්න. මේ විදිහට දවසකට ඕඩර්ස් 1000ක් විතර අපේ අතින් පැක් කරලා ඉතින් ඔන්න ඔයාලට අපි එවනවා. අද දවසේ ෆස්ට් රවුන්ඩ් එක මේ විදිහට අපි පැක් කරලා තියෙන්නේ. ඇතුළට යන්න ඉතුරු ඕඩර්ස් ටික බලන්න. දැන් අපි ස්ටාර්ට් කරලා තියෙන්නේ අපේ සෙකන්ඩ් රවුන්ඩ් එක පැක් කරන්න. ෆස්ට් රවුන්ඩ් එක වගේම සෙකන්ඩ් රවුන්ඩ් එකේ බොක්ස් එකට අපි අදාළ අයිටම් සහ වේ බිල්ස් දාලා රීචෙක් කරනවා හරියටම අයිටම් ටික ක්වොන්ටිටි එකට අදාළව ඇඩ් වෙලා තියෙනවද කියලා. ඒ විදිහට අයිටම්ස් ඇඩ් වෙලා නම් අපි මේ විදිහට වෙනම ප්ලේස් එකකින් ඕඩර්ස් ටික තියෙනවා. තියලා ඊට පස්සේ තමයි අපි පැක් එක ක්ලෝස් කරලා වේ බිල් එක අලවලා පැකින් එක ෆිනිෂ් කරන්නේ. නෙක්ස්ට් ස්ටෙප් එක විදිහට අපි අපේ හැම ඕඩර් එකක්ම බාකෝඩ් ස්කෑන් කරනවා පිකප් එකට දෙන්න කලින්. ඉතින් අපි පැකින් කරගෙන ඉන්නකොටම අපේ පිකප් එකෙන් ආවා ඕඩර්ස් රවුන්ඩ් තුනක ඕඩර්ස් මේ විදිහට අපි ලොරි එකට ලෝඩ් කරා. ඒ අතරතුර ඇතුලේ අපේ කට්ටිය තවමත් පැකින් එකේ වැඩ. මේ විදිහට ෆයිනල් සෙට් එකත් අපි පැකින් කරලා ඉවර වෙලා ලොරි එකට ලෝඩ් කරන ගමන් තමයි තියෙන්නේ. ඉතින් මේ විදිහට දවස් 30 අපි මහන්සි වෙලා අපේ ආදරණීය පාරිභෝගිකයන් වෙනුවෙන් ඕඩර්ස් 1200ක ප්‍රමාණයක් කේශාරු හෙයාර් ඔයිල් එක යවන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. පාරම්පරික ගුණයකින් යුත් කේශාරු හෙයාර් ඔයිල් එකට පාරිභෝගිකයන් වශයෙන් ඔබ ලබා දෙන මේ ආදරයට අපගේ ස්තුතිය.